ආයුබෝවන් මෙන්න දැන් ලැබුණු විශේෂ පුවතක් සෞඛ්‍ය පප්පලා කියන අය හොරෙන් කොත්තමල්ලි රත්කල්කේ බොන බව හිටපු බස්නාහිර පළාත් ආයුර්වේද කොමසාරිස් ආයුර්වේද වෛද්‍ය නිමල් කරුණාසිරි මහතා පවසනවා ඇතමුන් මහජනයා වෙනුවෙන් කතා කරන බව පැවසුවද ඒ පිටුපස ඇත්තේ රාජ්‍ය නොවන සංවිධාන හරහා එන මුදල් යයිද ඔහු චෝදනා කරනවා කිසි දෙයක් නොකරන එම වාචාලයින් ඖෂධයක් හඳුන්වා දුන්න අයට පැටිකිරිය ජාතකයේ ආදියට පහර ගසමින් සිටින බවද ඒ මහතා කියා සිටියා.